මොහොතින් මොහොත වෙනස් වෙන තාක්ෂණය ගැන හොයන ඔයාව ඔන්න අදත් පිළිගන්නවා TechiQ LK වෙතින් ගෙන තවත් සුපිරි වීඩියෝ එකකට. ඉතින් ඔයාලට මතක ඇති මගේ වීඩියෝ මගේ channel එකෙන් macOS එක ගැන Appleගේ macOS එක ගැන වීඩියෝ සීරීස් එකක් පටන් ගත්තා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ Apple macOS වීඩියෝ සීරීස් එකෙන් කතා කරන තුන්වෙනි වීඩියෝ එක ගැන. ඉතින් අද මම මේ වීඩියෝ එකේ කතා කරන්නේ කොහොමද macOS එකේ මෙන්න මේ වගේ ෆෝල්ඩර් එකක් එහෙම නැත්නම් ෆොටෝ එකක් ඕනම ෆයිල් ෆෝමැට් එකක ෆයිල් එකක් කොහොමද හයිඩ් කරන්නේ. ඒ කියන්නේ වෙන කාටවත් බලා ගන්න බැරි විදියට කොහොමද ඒක හයිඩ් කරන්නේ. ඉතින් ඔයාලා Windows operating system එක use කරලා තියෙනවා නම් ඒක බොහොමත්ම ලේසියෙන් මෙන්න මේ වගේ මෙනු එකකට ගිහිලා අපිට ෆයිල් එක සිලෙක්ට් කරලා කිසිම ගේම් එකක් නැතුව අන්හයිඩ් හිඩින් කරගන්න පුළුවන්. හැබැයි macOS එකේදී නම් චුට්ටක් වෙනස් මේක. අපිට පොඩි කමාන්ඩ් එකක් දෙන්න වෙනවා. ඉතින් අද කතා කරන්නේ අන්න ඒක ගැන. ඉතින් මං හිතනවා මේක ගොඩක් වැදගත් වේවි කියලා මේ macOS එක අලුතින්ම පාවිච්චි කරන බිගිනර්ස්ලාට විශේෂයෙන්ම Windows වලින් macOS එකට ස්විච් වෙන අයට ගොඩක්ම වැදගත් වේවි මේ වීඩියෝ එක. හොඳයි. ඉතින් මේකට නම් අපිට Windows වල command prompt එක වගේ CMD එක වගේ Windows වල අපි command දීලා එක command දීලා අපි CMD එක දන්නවා ඇතිනේ. අන්න ඒ වගේ macOS එකේ තියෙනවා CMD එක වගේම coding කරන්න එක software එකක්. ඒකේ නම තමයි terminal කියන්නේ. අන්න ඒ terminal එකෙන් අපිට පුළුවන් මේ macOS එකේ තියෙන සියලුම දේවල් coding හරහා programming language එකක් හරහා අපිට ඕන විදියට වෙනස් කරගන්න. ඉතින් මුලින්ම ඔයාලා කරන්න ඕන ඔයාගේ terminal එක open කරගන්න. ඉතින් ඔයාලට ලේසියෙන්ම ඔයාගේ මම දන්නවා මම හිතනවා ඔයාලා මේ short key එක දන්නවා ඇති කියලා. ඔයාගේ command එකයි space එකයි ඔබලා ඔයාලට පුළුවන් මෙයාලගේ spotlight search menu එක ගන්න. එතන search කරන්න ඔයාලා terminal කියලා. terminal කියලා search කරාට පස්සේ ඔයාලට terminal මෙන්න මේ වගේ icon එකක් එක බලා ගන්න පුළුවන්. පස්සේ ඔයා enter එක දෙන්න. enter එක දුන්නට පස්සේ ඔයාලට open වෙනවා ඔයාගේ terminal window එක. ඉතින් මේක තමයි terminal එක කියන්නේ. දැන් අපිට තියෙන්නේ මේකේ ඒ කෝඩ් එක ගහන්න විතරයි. ඉතින් මම ඔයාලට පේන්න මේකේ අකුරු පොඩි නිසා මගේ කීබෝඩ් එකේ command එකත් එක්ක ධන ලකුණ press කරලා මම මේකේ font එක පොඩ්ඩක් ලොකු කරගන්නවා. ඉතින් මේ terminal එක ගොඩක් වැදගත්. විශේෂයෙන්ම ඔයා MySQL Python Java වගේ programming ඉගෙන ගන්න කෙනෙක් නම් විශේෂයෙන්ම Mac OS එකේදී අපිට terminal එක හරහා IDE use කරලා මේක කරන්න වෙන්නේ. MySQL වලදීත් එහෙමයි. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම මේ terminal කියන එක ඔයාලට ඉගෙන ගන්න වෙනවා මේ විශේෂයෙන්ම macOS එක use කරනවා නම්. ඉතින් ඔයාලට යම් කිසි අවබෝධයක් එන්නේ නැති terminal එක සම්බන්ධව ඉතින් අපි ඉදිරි වීඩියෝ වලදී කොහොමද බලමු මේ terminal එකෙන් කෝඩ් කරන්නේ MySQL Java Python වගේ දේවල්. හොඳයි. ඉතින් ඊට පස්සේ දැන් අපි කතා කරමු අපි ගහන කෝඩ් එක සම්බන්ධව. ඒ කියන්නේ අපි ෆයිල් හයිඩ් කරන කෝඩ් එක සම්බන්ධව. ඉතින් දැන් මම මේ ටයිප් කරන word එක ඒ කියන්නේ වචනේ ඔයාලා ටයිප් කරන්න. හොඳයි. ඉතින් දැන් මම මේ වචනේ ටයිප් කරන්නම්. ඔයාලා ටයිප් කරන්න ඕන CHF legs ස්පේස් එකක් තියන ස්පේස් එකක් තියලා hidden කියලා ටයිප් කරන්න ඕන. hidden කියලා ටයිප් කරලා එක ස්පේස් එකක් තියන්න. හරි. ස්පේස් එකක් තිබ්බා. ස්පේස් එක තියලා දැන් අපි කරන්න ඕන අපේ ෆෝල්ඩර් එක. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඒක පික්චර් එකක් වෙන්න පුළුවන්, වීඩියෝ එකක් වෙන්න පුළුවන්, මොනවා හරි දෙයක්. ඔයාට හයිඩ් කරන්න ඕන ඕනම ෆයිල් ෆෝමැට් එකේ දෙයක් සිලෙක්ට් කරලා මම දැන් නම් මේ ෆිල්ම්ස් කියලා මෙන්න මේ ෆෝල්ඩර් එක තමයි hidden කරන්න යන්නේ. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ අන්න ඒක එකපාරක් සිලෙක්ට් කරලා මේ terminal එක ඇතුළට drag කරගෙන එන්න තියෙන්නේ. හරි. drag කරගෙන එන්න. drag කරාට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ ෆයිල් ලොකේෂන් එක. ඒ අපි hide කරන ඒ ෆෝල්ඩර් එකේ ෆයිල් ලොකේෂන් එක තමයි දැන් මට බලා ගන්න පුළුවන් වෙලා තියෙන්නේ. හරි. දැන් ඔයාලට කරන්න තියෙන්නේ පුංචිම පුංචි දේ. ඔයාලා දැන් ඔයාගේ terminal එකේ enter key එක ඔබන්න.
හරි එන්ට කිය එක එබුවට පස්සේ දැන් ඔයාලා යන්න ඔයාලාගේ ෆයිල් ලොකේෂන් එක තිබ්බ තැනට මගේ ෆයිල් ලොකේෂන් එක තිබේ මගේ ඩෙස්ටොප් එක ඉතින් මෙතන අපිට බලාගන්න පුළුවන් වෙච්ච ෆිල්ම්ස් කියන ෆෝල්ඩ එක දැන් අපිට බලාගන්න වෙන්නේ නෑ ඇගැන අපේ වැඩේ සක්සස් ෆුල් වෙලා තියෙන හොඳ දැන් ඉතින් වලට එන ප්‍රශ්නය ඇත්තම දැන් අපි මේ හිඩන් කරන ෆයිල් එක කොහොමදායිත් අපේ පාවිච්චයට ගන්න කොහොමද කියන ප්‍රශ්න තමයි දැන් ඔක්කොටම වගේ තියෙන ඉතිං ඔයාලට කරන්න තියෙන පුංචිම පුංචි දෙයයි ඔයාල ඔයාගේ කීබෝඩ් එක ඇරෝකී එක ඔබන්න ඇරෝකිය එකක් ඔබන්න ඇරෝකියගේ බෝට පස්සේ අපට බලාගන්න පුළන් අපි කලින් කෝඩ් ටයිප් කරපු කෝඩ් එක මෙතන බලාගන්න පුළුවන් දැන් ඔයාල ඔයාගේ ඇරෝකීවල ලෙෆ් කී එක යස් කරලා ඔයාලා යන්න ඔයාලගේ හිඩන් කියන වචන එච්චකුර ගාවට එච්චකුර ගාවට ගින් ඔයාලා ටයිප් කරගන්න ඕන නෝ කියලා එන් ඕ කියල ටයිප් කරන්න ටයිප් කරලා ඔයාලා අයි එන්ට කියක ඔබ හරි දැන් අපි බලමු අපේ ෆෝල්ඩ එක අයිත් අපිට පෙන්න්නනවද කියලා හරි ඉතින් දැන් අපට බලාගන්න පුළුවන් අපේ වැඩේ සක්සස් වෙලා තියෙනවා මෙන්න මේ තැන ෆිල්ම්ස් කියලා අපේ ෆෝල්ඩර එක ආයිත් අපිට බලාගන්න පුළුව ඉතින් මෙන්න මේ විදියට තමයි මැක්කෝස් එකගේ ඕනම ෆයිල් ෆෝමට් එකක් හිඩන් කරන්න ති මේ විදියට ඔයාලත් ඔයාලගේ වටින කියන දේවල් හිටින් කල තියාගන්න ඔයාලාගේ ප්‍රයිවට් දේවල් තින් මේ විදියටමයි මැක් එක මේ වගේ දේවල් කරන්නේ ඉතිං වින්ඩෝස් සහ මැක් අතර තියන එක වෙනසත් තමයි මේක ඉතින් තවල්තාව ගොඩක් වෙනස්කම් තියෙනවා ඉතින් මේ වීඩියෝ සීරසයෙන් කතා කරන්නේ වින්ඩෝසා මැක් අතර තියෙන වෙනස්කම් සහ මැක්කෝස් එක ඔයාලා දන්න ඇති සමහර දේවල් සම්බන්ධව ඉතින් වීඩියක හොඳයි කියලා හිතනවනම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම එහා පැත්තේ තියෙන notification bell icon එක click කරොත් මේ වගේ වීඩියෝ දාපු සැනින්ම ඔයාලට notification එක බලා ගන්න පුළුවන් වෙයි. එහෙනම් ඉතින් ආදට මම ඔයාලගෙන් sign out වෙනවා. එහෙනම් ඉතින් සියලු දෙනාටම සුබ දවසක්.